ரைட் ஆனா நாவி வர்சஸ் இசிஇ ஸ்போர்ட்ஸ் அதர எஃப்சிசி லெஜெண்டரி போக பலண்ட அப்படி தாங்க எல்லாத்தையும் எஃப்சிசி லெஜெண்டரிக்கே நான் வரமா போய் ரூட் ராயல்ஸ்ல பேன் கல்ல தேன டூர்னமெண்ட் இட்ட கழிந்து மத கல்ல தேனோட யலி யலி தெரியுங்க அணி வாரம் அப்ப வீடியோஸ் பார சீட பண்ணாக கட்டா இதுங்க வெடி பிரமாண சப்ஸ்கிரைப் கரகானே நேலோ அப்ப சேனல்ல கிட சமாரக்கிட வாழ அமத்தக வேலை வேண்ட புழுவா மகரில் வேண்ட புழுவா எமன்னா சப்ஸ்கிரைப் கரல இமம்ம தியன்னே கேல இது ஹித்தாகன வேலை இன்னும் வேண்ட புழுவா இது எகிந்த டபுள் செக் கரண்ட பாஸ் கரண்ட வீடியோ கீழ பாரு சப் கரலான தனி வாரம் சப் கரண்ட இவ்வகையம சப் கரலானம் தியன்னே தவ எக்ஸ்ட்ரா பார்னஸ் தான் தீனா லைக்ஸ் ஆர் டிஸ்லைக் இது ஏ தேக்கிங் எங்க ஊத்தோட உபாயனே அண்ட புழுவான் டிஸ்லைக் தம்மா கேல இது மம கிசி சேத் பொறி வேணேனா இது வீடியோ கூட கேமரா தோ டிஸ்லைக் கரண்ட புழுவான் இதுங்க ஏ ரியாக்ஷன் கதமா எத்தனை இது வட்டின்னே வாழாகே இது இங்கே நாவி கண்டாமஸா ஈஸி இ ஸ்போர்ட்ஸ் இது ஈஸி இ ஸ்போர்ட்ஸ்க்கான கவுதிகள் அப்படி பேலூர் இதுங்க அமுத்தும மாதிரி கிரீடகின்ட்டு அப்ப ரோமியோ மீட்டகாலையும் நம்ம தகல தீன வகை பொருது அப்ப ரோமியோ கிரணாமே வெனா கிரீடகிட்டு தான் நேனா இல்லை இன்னும் எத்தனது அவை குமாரி மேப்பெத்தர் அப்படி இல்லை பேலூர் அனைவரும் இது அப்ப நாவி கண்டாம யட்டா வெனோட கிளிம டீமா எகதுல என்ன முகது யட்டாவத மே டூர்னமெண்ட் ரெஜிஸ்டர்கள் நேலு எகிந்த டீமா தம மேகடாவில் தீனே ఎలాగ సబ్స్టిట్యూట్ ప్లేయర్ ఇది ఇంకో మరి క్లౌస్ ఇన్నో గాకు కసుమా స్టార్స్ ఇన్నో ఇది అప్పటి బలము ఎఫ్సిసిఏకి మేళ మొన విధియే వెడసరాణ కరా ఇది కదా ఇది రూట్ రైడర్స్ నాయకే అని వారమ్మ ఇంట్రెస్టింగ్ ఏకా సమగిది అప్పటి బలము మే వర్గ కొయితా దురగడ ఇది ఇంట్రెస్టింగ్ కరా ఇది కదా మే కండాయం దగ్గర ఇది ఇంకో మరి ఈసీ స్పోర్ట్స్ కండాయం అంటే ఇది అవస్థావతీ నమ్మది నావి కణం పరాజయ లక్కిరీమట அப்ப இது நாவி கண்டாயம பரதக்கறவங்க லேசி பாசுதே அக்னமே அப்ப குமாரி நாவி கண்டாயமத்து இது ஏவாகே மத்தமாய் சூப்பரமாகனே ரிஸ்க் டேக்கிங் கண்டாயமா கேள்வி தினாண்டோன்னா சாமான அட்டாக்ஸ் காண போடுவோம் இது ஏழை சாமான அட்டாக்ஸ் கரானேனே அனிவாரமாக கிரீடகின் அட்டுமகான தென்னை கொத்துந்தனே நாவி காணமே அமுத்தும் மாதிரி வெடசனானு நிறுத்த வேணும் அமுத்து வெடசனான வெறதுனோ ஜீவித காத்தம் இவராய் ஹரகி ஒத்தினி அனிவாரம் சூப்பரி இது அப்படி பலமும் ஸ்பைடக்கின கிரீடகின் ஈசி ஸ்போர்ட்ஸ் காணமே பிரதம அட்டாக் ஏக்கட்ட இதுங்க ஸ்பைடர் மொனவா கராயுத மே பேசே கட்ட இது இங்கோ மாதிரி கெனல்ல தீன கிளிம ராக்கெட்லு உன் அடாக்கேக்கா சமண கிளவுஸ் கே ஸ்டைல் அடாக்கேக்கேன்னு போடுவோம் கசூமா ஸ்டைல் அடாக்ஸ் கரணும் அப்பய கிளிம அப்பே டாக் ஸ்டாவாக கிரீடகின் பாத மே அட்டாக்கே கிட பேலாய் தீன இவ்வக ஃபயர் பால் லக்ஷன் ரைட் டைம் ஸ்பைடர் கிளிம கிரீட மூவ் ஆகும் படம் கண்ணு சூப்பர் கேண்ட போடும் ஓவர் க்ரோத் சைட் கிட கிராண்ட் வார்டன் கெலின் மெத்தனி வெலுவா கரகன தீல கிங் மத்தனது ரேஜ் கல்ல அரகனோ இது ரியாட்ட இது இங்கோ மாதிரி கிங் ஆஃப் ஃபைனல் கரணும் குயின் கிங் வரண்டையான பேசிக் அதோட ஜம்ப் கத்தினா கிங் வரண்டையான இகல ரிசைட் கட ராட்டமன கிரியேட்டிவ் மூவ்ஸ் பிட்ட பிட்ட ட்ராப் கரகான கெலிம ஸ்பைடர் ஏ வகம ராயல் சாம்பியன் வேதிக் அவட ராயல் சாம்பியன் கிட் கெலிம்ம இதுங்க தீன அழுத்தம ராக்கெட் ஸ்பீட் நே கெலிம்ம பாருங்க இக்குமெட்டு ஏ வகம ஜம்ப் கண்டையான கிங் ஒன்ன மென்ன எனமே சிசிகள் ஊவனா ஆச்சஸ்ல ஏனோ விஷால பிரமாணம் அசல ஆச்சஸ்ல லட்சக் வித்தர் எலியேட்டனவா ஏட்டிகட விச் கெனத்த கோத பிடிபாசியம் வார்த்தா கட அவசானே தீ இங்கோ மாதிரி ராக்கெட் லோன்ஸ் தியாட்கணும் ஸ்பைடர் வேதிக் அவட ஏ வகம டவுனர் விநாசகல யுத்தி டவுனர் விநாசகல அண்ட் ஐயா தேங்கிங் எத்தனது ஏ வகம நாவி கண்டமே கசுமகமே பேசுகி ஆச்சர்ஸ்ல முகதே பிளேஸ் கலது எச்சமான எச்சமாக விச் கெனே கேடியே ஏது நீ கிங் டப்பு வாங்கணும் ஏழ ஹேண்டல் கரண்ட் லாஸ்ட் நடம மைன்ஸ் விஷால பிரமாணி கிளிம ஹீல பாப்பா டெக்குமெண்ட் எத்தனை ஹீலஸ் விநாசகல ஏழமா அவை குமார் பேசுக ஆல்மோஸ்ட் தனடமா விநாசகல தீனமே ஆஸ்தாவே இது இங்கே மாதிரி ஃப்ரீ சேர்த்தினா இன்வெஸ்ட் சேர்த்தினா த்ரீ ஸ்டார் கெண்ட போடுவோமே கானி வாரம் அலங்கார அட்டாக் ஸ்டார்டிங் அட்டாக் வாஷின் ஏ வகை இது மே வகை அட்டாக் கராகின நாவி காண்டம நாவி காண்டம அனிவாரம் குபித்த வேணவா இது அப்படி பலமும் குபித்த வேலை ஏல இது அப்படி பின்னவா இது கேட்க சூப்பரமா கானே கிரியேட்டிவ் அட்டாக் ஏகின் ரைட் க்ளவுஸ் இல்லாத வேதிக் அவட ஏ ஸ்டைல் அட்டாக் கராகின இது இங்கோ மாதிரி ஃபயர் பால் தீனவா ராயல் சாம்பியன்கி பலமும் அப்படி ரைட் நார்மல் இக்குமெண்ட்ஸ் தேக ஏ வகம கிங் அப்படி ஜாங்கோண்ட்லெட் ராயட்ட மனம் குங்க கிளம்ப இலப்பா பட்ட சார் இன்வெஸ்ட் பாலேக இது இங்கோ மாதிரி ஓவர் க்ரோத் அசாமக இன்வெஸ்ட் தேக அசாமக கிளிம ஃபயர் பால் தேக்கணும் க்ளவுஸ் க்ளவுஸ் கிளம கிளிம ஸ்பைடர் இது இங்கோ மாதிரி ஸ்பைடர் அப்படி தெக்க செல்லங்கரண்டே பாயில் இது இங்கோ மாதிரி கிளான் காசில் வினாசுனேனே இங்கே பாடுவாக்கு வைது அப்படி பலமும் ஏ வகமும் ஒவ்வொரு க்ரோத் தேக்கமாய் ஏ அத்தனை யூஸ் கரகாத்து தேவையான கிராண்ட் வார்டன் வினாசை வேலாசன் இன்மை இது அமைத்தோட ரோபோட் லூன்ஸ் தேக்கி ஏ டிஃபென்ஸை வினாசகலாம் கிங் என்ன வேதிக்காவோட மின்யன்ஸில் இன்னும் ஏர்த் குயிக்ஸ் தான் துணாக்கியனோ யாரோ ட்ராப் கரண்ட லைன்ஸ் பெஸ் பார்க் சமக ஏடிக்கு எதோட கோயிட ட்ராப் கரான்னு எனக்கு தமிழ் பலாண்ட புடுவாங்க வை முகத்தமே அட்டாக் ஐ ஏடிக்கு ட்ராப் கரான வேலாசன் இன்மை லாக் லான்ச்சுக்கு அத்தியாத்கான கிளிம கோய கட ஒன்று ட்ராப் கரான பிடி பாசிங்க ஏ லைன் ஸ்பெசிக்கு சார் ஏர்த் குயிக்ஸ் திக்க எத்தனை கட சோட்டை சார் மாலிடா டின் வினாசை சம்பூர்ணம் வகை இவகம லாக் லான்ச் எகிங் டவுனில் வினாசாரான புடுவாங்க இவகம லாக் லான்ச்சே பறக்கும் அடி இதை
ෆය බෝල්ලග ත ඩමජ සිදල තිබන ටවන් හල්ලක ඒ ඩමජ සම්මගම යාල ොක් කරන්න තිබුණ ඕනෑනම් ඒඩිකට රොකට ලූන්ස් වගේ ඇවිල්ල කෙලින්ම යාගේ කුයින්ට වදයක් වුණ ඇබිටිකක් කුයින් යිස් ගොලම් කෙන කැල තින කුයින්ට සපොට් එකක්දීමට ඒ වගේම ඉතුර රොකට ලූන්සිගේ ඩොක් කරගන පිපස්සන ඒ වගේම බලාපොරොත්තු වෙච්ච තරම් එතනති වැලුව එකක් ලැබුණේ නැහැ කියන එකයි මගේ මතය. ඒ වගේම රෝයල් චැම්පියන් විනාශයි කුයින් විනාශ කර ටවන් හෝල් එක කෝමාරි ඒ වගේම ඉතිමන් කලින් කිව්වා වගේ එයාගේ මූෂ්ටිකයා වේගෙන් කරගත්තේ නැති නිසා ඒ වැඩසනාන සිද්ධ වුණේ. ඉතින් කුයින්ට ඇඩිෂනලි එතනදී වැඩි බරක් යොදවන්න වුණා ටවුන් හෝල් විනාශ කරන්න. ඒ වගේම ප්‍රථම ඇටැක් එකෙන් මේ ඩිෆෙන්ස් එක ලබා දෙන්නද ක්ලවුස් සැරසෙන්නේ පේන විදිහට නම් එහෙමයි. ඉතින් ප්‍රථම ඇටැක් එකම ඩිෆෙන්ස් එක කියන්නේ ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායමට ඊසි ගෝවා වෙන සිද්ධියක් තියෙන මේ බෝ එක. ඉතින් කොහොමරි නාවි කණ්ඩායමේ ප්‍රබලම ක්‍රීඩකයා ක්ලවුස්ගෙන් කැලින්ම ඩිෆෙන්ස් එක මේ අවස්ථාවේදී හිතා ගන්නවත් බෑ. ඒ වගේම එතනදී කරපු ඒ මූස් ටික ඉතින් සාර්ථකයි. අනිවාර්යෙන්ම මීට කලුත් අපි දැලා දෙනවා ක්ලවුස්ේ මූස් ටික කරනවා. හැබැයි කොහොමද යගේ විශාල ගැප් එකක් තිබුණා මූස් අතර. ඒ ටිකට බැටල් බිල්ලස්ලා ඒක රීබිල් කරා කියන එකයි මගේ මතය. ඉතින් අපි බලමු මම ඒක හිතන්නේ ඔයාලා කමෙන්ට්ස් වලින් අපි බලමු මොකක්ද ඔයාලා හිතන්නේ කියලා. ඒක ගැන ඉතින් කොහොමරි ග්‍රෑන්ඩ් වෝඩන් ඉන්නවා මෙතනින් පියාටු සලමින් කරන්න දෙයක් නෑ. දැන් සම්පූර්ණයෙන්ම මින්නියන් කෙනෙක් එතනින් උත්සාහ කරනවා කැලින්ම මෙතන එලික්සර් ස්ටෝරේජ් විනාශ කරන්න. ක්ලවුස් දැන් කල්පනා කරනවා ඉතින් මොන මගුලත්ද ඒ උනේ කියලා. ඉතින් කොහොමරි ක්ලවුස්ගේ මේ ඩිෆෙන්ස් එකෙන් වාසියක් ගන්න පුළුවන් අනිවාර්යම ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායමට. ඉතින් පිට ත්‍රිස්ලාස් කෝ කරන්න ඕනේ කාලේ ගැන දැන් අලු පොඩි වෙන්න දෙකුත් නෑ. ඉතින් අපි බලමු ඒදේ ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායම කරයිද කියලා. ඒ වගේම නාවි කණ්ඩායමට දැන් තියෙන්නේ එතකොට ත්‍රිස්ලාස් කෝ කරගෙන ඉදිරියේදී බලාපොරොත්තුෙන් ඉන්නයි ඩිෆෙන්ස් එකක් ලබා ගැනීමට. ඉතින් කොහමද මින්නෙන් ඒක විනාශ කරා. අවසානයේදී මින්නෙන් විනාශ වෙනවා. ඒකත් සමග ඒක ඇටැක් ගත්ත ඉවරක් වෙනවා 84 එක ටූ ස්ටාර් එක ක්ලවුස් ගෙන් හිතා ගන්නවත් බෑ. දැන් අපි බලමු ඊසි ස්පෝර්ට්ස් ගෙන එන පිළිතුර. රයිඩින් වාලෝ ඇවිල්ලා තියෙන වේදිකාවට මම හිතන්නේ වාලෝ කියලයි. වේල්ද මොකද්ද නම් මට හිතා ගන්නවත් බෑ. ඒක මොකද්ද මේ ෆොන්ට් එක ජීවිතේ දැකලා මේ ෆොන්ට් එක ඉතින් කොහමද ගැනල්ලා තියෙන ඉසි ස්පෝර්ට්ස් කාණ මේ ක්‍රීඩකයා කෙලින්ම ඉතින් තවත් අමුතුම් මාදිරිය ආම එකක්. හැබැයි ලාලෝ එකක් තියෙන්නේ. හැබැයි අපි බලමු මේ ලාලෝ කොහමද අධ්‍යයත් කරන්නේ කියන එකත්. ඉතින් කොමාරි සැප් ලාලෝකුත් නෙමෙයි. එතකොට හීරෝ ඩ්‍රයිවර් සිද්ධ වෙන්න ඕනේ. කුයින් චාර්ජ් එකක් අධ්‍යයත් කරනවා මෑ පැත්තෙන්. ඉගෙන කුයින් චාර්ජ් ලාලෝකක් කියන්න පුළුවන්. ඉන්විස් කරා වංගල පැත්තෙන්. ඒ වගේම කුයින් ඉදිරියට ගමන් කරනවා. රේජ් කරනවා කෙලින්ම කුයින් වස් කඩ ෂෝට් පැත්තට කුයින් යන්නේ. ඒ වගේම බෝල් බ්‍රේක් එකක් නැවත වරක් ගෝල් ස්ටෝරේජ් විනාශයි. ඒ වගේම කිං යනවා දකුණු අත පැත්තෙන් ඒ පැත්තෙන් විනාශයක් කරමින්. ඉතින් කොමාරි කුයින්ට තවදුරටත් වෝල් බ්‍රේක කෙනෙක් ඉන්නවා ඩ්‍රොප් කිරීමට. යාව ඩ්‍රොප් කරයිද රායිට් ඔන්න යන වෝල් බ්‍රේක කෙලෙම රේජ් වෙමින් තව රේජ් ඩ්‍රොප් කරා. තවදුරටත් කුයින් එතනදී ප්‍රබල ලෙස ඉදිරියට කරන සිද්ධියක් තියෙන ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායමේ රායිට් එමනම් තවත් සුපිරිම ගණේ කුයින් චාර්ජ් ඇටැක් එකක්ද මේකත්. ඒ වගේම ඔන්න එනවා කෙලින්ම ආජස්ල විශාල ප්‍රමාණ විචස්ලත් එක ක්ලෑන් කාසල් එකෙන් එයාලා වැනල් කරගන්න උත්සාහ කරන්නේ කිං එතනදී. ඒ වගේම කුයින් මෙතනදී ස්කෙලන් ට්‍රැප්ස් කීපයත්සා ආජස්ලා කොයිදදන විනාශ කරා. කොමරි කුයින්ට පුළුවන් ටවුන් වල විනාශ කරලා ඉදිරියට ගමන් කරන්න මල්ටි ඩයිටින් පොඩ පැත්තට. එතකොට එයාගේ ලාලෝකට ග්‍රෑන්ඩ් වෝඩන් එක ඇවිල්ලා ඉතුරු එයාගේ ජොබ් එක කරලා දෙන්න පුළුවන් ටවුන් වල විනාශයි. දැන් රේස් වෙල් ටයිගර් එන්ගේජ් වෙනවා කුයින් නැවත වරක් කුයින්ව රේජ් කරනවා හීලස්ලා සමග. කුයින්ට පුළුවන් අනිවාර්ය වැලුවක් ගන්න බ්ලැක් මයින් එකක්. එතන ඉතින් කොකෝ ලූන්ස් යවන්න විදියක් නැහැ. රෙඩ් මයින් නැහැ බ්ලැක් මයින් නැහැ. පිට හීලස් වල විශාල ඩැමේජ් එකක්. ගෑස් ස්වීප් එකක් තල්ලු කරනවා හීලස් ලව. ඒනිකට ක්ලෑන් කල්සල් බිල්ඩින් එක විනාශ කරනවා කුයින්. ලාලක දෙයක් වෙනවා ග්‍රෑන් වෝඩන් සමග. ඉදිරියට එන්ඩයි තියෙන තීරුව දිගේ කුයින් ඕපන් කරන්න යන්නේ බෝල් එක මැද්දෙන්. කුයින්ගෙන් තාමත් වැලුවක් ලැබෙමින් තියෙන්නේ. කුයින් ඇබිලිටේට ගිහිල්ලා ඉන්නේ. ඒ වගේම පොයිසන් ස්පෙල් ටයික සෑම සියලු දෙයක්ම කුයින්ට එතනදී ටාගට් වෙනවා. කුයින බේරා ගන්න යා උත්සාහ කරේ ෆ්‍රී සෑල් සමග. හැබැයි කොහමද උත්සාහය අසාර්ථක වෙලා යනවා. හැබැයි කොහමද යාගෙන් අවශ්‍ය කරන වැලුව එක ලැබෙලා තියෙන්නේ. රොයල් චැම්පියන් සා ඉතුරු බැලන්ස් එක ෆ්‍රී ස්පෙල්ස් එකක් තියෙනවා රේජ් එකක් තියෙනවා. මේ ටික යූස් කළා මේක 3 ස්ටාර් එකට ගේන්න පුළුවන්. ඒක 3 ස්ටාර් එකක් වුණා කියන්නේ අනිවාර්යම නාවි කණ්ඩායමට. ඉතින් ප්‍රබල පීඩනයක් දෙන්න පුළුවන් මෙයාට 3 ස්ටාර් එකක් වුණොත් මෙයාට ඇකේ. ඉතින් කොහමද ඉදිරියට යනවා කියලා රොයල් චැම්පියන් එක්ස්බෝ එක විනාශ කර ගන්නවා බැලන්ස් ටික. රොයල් චැම්පියන් ඇබිලිටි එක තියෙනවා ෆ්‍රීස් එකක් තියෙනවා. එනමකින් එච්චර ලොකු ගැටලුවක් නැහැ. බිල්ඩින්ස් එක විනාශ කරන්න පුළුවන් විසර්ටාව එක මෙතන තියෙනවා. ඒක පොඩක් අවුල් කියලා අපිට හිතෙනවා දැනට. එදිරිදී හෑන්ඩල් කරන්න පුළුවන් කතන්දරයක් තියෙනවා හොක් රයිඩර්ස්ලාට. ඒ වගේම පිටිපස්සෙන් ක්ලීන් අප් එක සිද්ධ වෙනවා රොයල් චැම්පියන් ඉතුරුයි රයිට් එම නම් පිළිතුරු හැටියට 3 ස්ටාර් එකක්ම ලබා දෙන්නේ. ඒකත් සුපිරිම ගණේ කුයින් චාර්ජ් ලාලෝ ඇටැක් එකේ ඊසි ඊස්පෝර්ට්ස් කණ්ඩායම කෙලින්ම නාවි කණ්ඩායමට ප්‍රබල පීඩනයක් මෙතනින් ලබා දෙනවා. රයිඩින් තරු 2-6 කාකු ඇවිල්ලා දෙන වේදිකාවට ඉලෙක්ට්‍රෝ ඩ්‍රැගන් ඇටැක් එකක් රගෙන කාකු මේ දවස්වල කරගන්න මේ ඇටැක් එක විවිධාකාර විදිවලට
ඉතිං මෙතැනදී ඉලෙක්ටෝටන්ස මැදදි අත් කරන්න වාමෙන්සා දක්ුණ පරල්ල දුන්න කින්සා කයින් ඒක ඉලෙක්ටෝටන්ස දැ අන්න පුලන් කෙලින්ම ඒ වගම ගෑමට පිට කවරක් කරනවා බ්ලිම් එක තනුල විනාශුනා කියෙන වංගත පැත්තෙන් ඉලෙක්ටෝටන්සල මැදර අන්ඩ පුළුවන් ඒ වගම ඔන්නෙද සුපමිනිස වදයක් කන ්‍රීස් කන සුපමිනිියන්ස් ලව මෑලගේ චේන් වැලුවෙන් ගන්න පුළුවන් එතනි පැලුව කෙවකම ්‍රීස් කරන පිට පිට සුපමිනිියන්ස්ල එතනද සුපමිනිියන්ස් ලව පොයිසන්න ඇතුළ තියලා ්‍රීස් කරෝ දෙපාරක් ඇල විනාශ කරන්න පුළුවන් එකත් එක්තර ටෙක්නික් එක ඉති වාල්ලත් එක අත්ත බලන්න පුළුවන් සුපමිනිියන්සලන ඉන්න ක්ලෑන් කසල ඇතුළේ පොයිසන්න එක දාලා ෆ්‍රීස් කරන්න දෙපාරක් යාලව අනිවාරම යාල විනාශයනවා. ඉති කෙලිම් අපේ රොකට්ස්පී ක්ෂන් එක ගේන්න වංගත පැත රොයල් චම්පියන් රොකට්ස්පියගෙන් සුපරම් විනාශයක් කර ඒටිකට රොයල් චම්පයන්ගේ රොකට්ස් පියස් දෙක තවදුරට තිතුරලා තිබලා තියෙනවා ඒකනුත් කෙලිමස් කරසෝට මෙච්ක් කර ගාකූගේ අඩක් එක ලස්සනම ෆිනිස් කරපු කතන්දර තින ක්ලවස් දැ අනිවාරම නාවී කණ්ඩම කියන්නේ ක්ලවස් මොන්න මගුලත් එතනදි කරේ කියලයි හැබයි ඒඩක තාම තිවර නෑ ඉති මල්ට ආචරාව තුරු ඉලෙක්ටෝටන් කෙනෙකින්න ඉදිරියෙන් මලිරට ඉන්ෆෝනයකුත් තියෙනවා කිින් තුරට මල්ට ආචරටන කෙලම කින් තකොයින්ට සෑම සිල්දනම ැ කොමරගේ ත්‍රස්ටායගේට පුළුවන් කතන්දර තින කොමරි ගාකූගේ අලංකාර ත්‍රස්ටායකක් හැබයි තාමත්තයාලඉන්න පිරන කැටතේ මොකද ස්බෝස් කන්නමට පුළුවන් ස්බෝස් කන්නමට කෙලින්ම ත්‍රීස්ටයකක් කරලා ඉතිං තවතුරටත් ඉදිරියට යෑමට රාඩදි රස්ටාකී ඇවෙල්ල තියන්නේ කෙලින්ම වේදිකාවට ඕම් රස්ටාකී තරුණුම ගණය නමක් කෙලින්ම ඉති ජේම්ස් බොන් විලන් කෙනෙක් නවක් ඉතිංකෝවල ඉදිරියට එන ඉතිං ගේෙන් ධාන කෙව ලාලොක ලයින් පෙල්ස ටොප් කරන මැතෙන් කෝයගෙන් පොයිස් පෙල්ටා ඇතන පිනාශයි කයින් ඩයිවක කතනති කරගන්න කුයින් චාජ ගන්නම අයිස් කොම් කෙ සමඟ එනමකින් විනාශ කරන්න පුළුව ලේසිම ග්‍රමන සජු ෙතනති කටරෝගන නොන කුයින් ඒ පගම මේ පත්තෙන් එවනත් කෙලින්ම කිංව වේදිකාවට කින් ඇතරින් එන ටිකට ඉතින් අපි බලමු කින්ට සා කුයින්ට එතන බැලව ගන්න පුළුවන් කෙ ති හොඳ හිරෝ ඩයිව එක මේ හරිම සිද්වන තින් විසිිරි පෙල්ටාක කටරෝ කරන අනිවාරම කුයින් තවල විනාශ කරන ටිකට ජයන් කොන්ඩට එකත් එක්ක කින් එන්ටෙන්ට යන්න වේදිකාවට ෆ්‍රීස එක ඩොක්කන ලස්සනම රස්්ටාගේ වේදිකාවට ඒ වගේමති මේ ස්බෝස් කන්න ඇම මේ තුන්ගෙන අටක් එක සුපිරිම ඇටකල්ස් ඇටක්ස් තුනක් කියලා කියන්න පුළුවන්ද මේරක තම තිවර නැති වනත් ස්ටාර්ට්කින් අපිට පේන අනිවාරම විශාල පොටන්ශල් එක අලංකාරය ඉතින් කොමරි ඉදිරිටන කෙලිම යාගේ ලාවවුන් කෙන වහල පැත්තෙන් ලාව හවුන්් එබැඳ විනාශ කරනක රොයල් චම ස්පෙල් තව ක්ටවේට කරන මොනෝලිත්තක වදයක්න බැල් රිල්ල ෙතන ටොක් කරන ඉන්ඩිස් කරන කෙලිම කයින්ව දැන් කෙලින්ම යාගේ බැල් රිල් එටාගටන මොනොලිත් එක සුප හොක් රයිඩස් ලදම ඇවිල තින රයි සුපහොක් රයිඩස් තන බැලව ගන්න රොල් චම්පේනට දකුණද පැත්තර රජමට පුලන් තවදුර විනාශයක් කරන්න ඒත් පිරිට ෆොක්ස් විනාශ ඒතු රජම විනාශන බැස් කරසෝට විනාශ කන කෙලි හොක් රයිඩස්ලා ඒවගම ලාලෝක දෙයක්ත්තන බේස එක හරහා ඉතිංකො ඉදිරිටාපු ලාව හවුන්් එක්කනෙ පොප්පුන දෙවනිලා තුන්වෙනි ලාවවුන් ැන්ඉන්නේ ඉතිං පිබස කලිනපයක් කරන කෙලිම මින්ියන්ස්ලා එක තීරුවත්තියන තනි තීරුවත්තියන මේ ටුප්සිකටයාගේ බැලුසිකට ගමන් කරන්න ඒස්ට එක ඩොප් කරය ්‍රීස ති න තුර වෙලා රොල් චම්පෙන්ටන සුපරි කියන්න පුළුවන් ඩිෆෙන්ස ඇති කටරෝ කරන බ්ලක් මයින එක බැලුණ ඩොප්න රටමන ටොනරෝ ට්‍රප් එකක් ඒ වගේම බැලුන්ස්ටිකද මේ තැනට මෙන්න මේ හරිට වාර්තා කරන්න ඕන සියලු විනාශයන්ටික කරගෙන කුයින්න අඩිශව සපෝට් එකට රෙකෂය කරන විනාශ කරන්න ඇති බැලුන්ස්ටික ඉදිරිට එනවා කිලීම විසට්ටාව එක ටෙස්ලටාව එක සෑම සියලුම ඩිෆෙන්න්සකම පව් කරගෙන ඇල ඉදිරිටනටකට විනාඩිය කාලයක් වගේ ඒම් පිරිිමිතුරලා තියෙන තපල පනස් කාල ගොබ්ලින් කෙනෙකින්නවා අවසානයේ මෝටයක දක්කම් බැලුසික වාර්තා කරා ඒ කියන්න ඉතින් මේ අටක් එක අන්නි වාරම ත්‍රීස්ථා එක ගෙතින් කොමරි ස්පෝස්් කණ්ඩායම සුපිරිම ගණයේ ඇටක්ස් තුනක් ඉදිරිපත් කරේ ඉතින් අපි බලමු නාවී කණ්ඩායමට ඉති මින් ඉදිරියට ඉති රදා පවත්වා ගන්න පුළුවන්ද කියලා ඇල ත්‍රීස්ථා රේට් එක ඒ වගේ විදි ඇලදැ බලපොරොතු වෙන්ඩත් ඕනේ මේ ප්‍රබල කණ්ඩායමෙන් ස්පෝස් කණ්ඩායමෙන් ඩිෆෙන්ස් එක රාඩදි කසූම එන්න වේදිකාවට මේ අවස්ථාව වෙද්දී එක්ක හීල කෙන කැවතෙන කසූම ඉන්ට්‍රස්ටිං ඒ වගේම එති රොකල් ලුන්ස් විසිපාක පමණ ජන්ස්ල දෙන්නෙක්කින්න ඇඩිශනලි ජම්ප එකත්තියන ඇබිටස් ටිකත් අපි බැලු නිකමට වගේ කියල්ලා රයිට්ටමනං ග්‍රන් මෝනගේ ෆයිබෝල්ල තියන රොකට්ස් පියකවද රෝජමගේ නෑ ෆයිබෝල්ලෙන් වැලුවක් ගණඩ යන්නේ ඉන්විසිබිස් පෙස් හයත්තියෙනවා ඉතිං ඔලිම්පික් ක්‍රමේයට ඩොප් කරයි අද දවස රයිටමනක් අමුතුම මාදිලියේ ඉන්විස් පැටන් එක කේපාගේම කෝගට ඩොප් කර සම්පූර්ණම යගේ සියලුම දේවල්ටික ටෙස්ල ෆාම් එක කෙරින් පොප්න ග්‍රෑන්ඩ ඇ තම යතුන් අතර ඒක රො ලුන්ස්කී පට ොප් කන පැත ඩිෆින්ස විනාශ කිරීම ඒකමගේ මේ නාමික කියලා දෙයක් නෑ රොකොට ලූ නාමිකත් තියෙන මේ නාමීකට ඒවගේ මඉතින්
ජයන්ස්ලා දෙන්න කියන ඇඩිෂනල් මොකක්hari වැඩසටහනක්. ඉතින් කොහොමද ටවුන් හෝල් එක රීබිල්ඩ් වෙනවා කියලා බැටල් බිල්ඩ් කෙනෙක්ගෙන්. මං හිතන්නේ මේ බිල්ඩ් හට් එකද ඔව් ඒ බිල්ඩ් හට් එකෙන් රීබිල්ඩ් වෙනවා කියලා ටවුන් හෝල් එක. හැබැයි ඒ ටිකට රොක ලූන්ස් කීපයක් දියත් කරනවා යා පැත්තෙන්. ඒ වගේම යා එක්ස්බෝ එක විනාශ කරන්න ඉදිරිපත් වෙනවා කියලා කොයින් ජම්ප් එක ගන්නයි යන්නේ කියලා කිං. ඒ ටිකට ලොග් ලොන්ච් එකක් දියත් කරනවා ටවුන් හෝල් පැත්තට. ඉතින් කොහොමද වේලාසනින් දැන් අනිවාර්යයෙන්ම දැන් ඒ ෆයර් බෝල් ඉෆෙක්ට් එකත් එක්ක වේලාසනෙන් විනාශ විය යුතුයි බිල්ඩින්ග්ස් ටික. නැත්තම් බැටල් බිල්ඩ් හට්ස් වලින් එතනින් ඒක රීබිල්ඩ් වෙනවා. ඒක තමයි කතන්දරය. ඉතින් බැටල් බිල්ඩ් හට්ස් නැති ටවුන් හෝල් ලෙවල්ස් වලට ෆයර් බෝලෙන් අනිවාර්යෙන් වැලුව ගන්න පුළුවන් අන්තිම මොහොතේදී. හරි. හැබැයි කොහමද දැන් මෙතන ඔයාලට පේනවා නැවතවරක් ටවුන් හෝල් විනාශ වෙන්න ඔන්න මෙන්න තිබිදී වැල්කරිස්ලා එක විනාශ කරේ. තව පොඩ්ඩෙන් ඒකත් ජීවිත කතාව මේ වරක් කරනවා. දැන් වැල්කරිස්ලා දෙදෙනින් ෆේල් වුණා නේද. හැබැයි කොහමද ඉතින් ඉදිරියට එනවා කෙලින්ම එයාගේ රොකට් ලෝන්ස් ටික ඒ වගේම අලංකාර ඇටැක් එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඉන්ට්‍රෙස්ටිං එතනදී එයා ඉතින් එයාගේ ලොග් ලෝන්ච් එකට යූස් කරපු ට්‍රූප්ස් ටික වැල්කරිස්ලා වගේ මම දැක්කේ. ඉතින් වැල්කරිස්ලා නම් අනිවාර්යම ඉන්ට්‍රෙස්ටිං. ඉතින් අපි බලමු මෙතනින් එයා යූස් කරන දින මොනවද කියලා. රයිට්. වැල්කරිස්ලා 6 දෙනෙක් යූස් කරගෙන දින ගොඩක් ඉන්ට්‍රෙස්ටිං මූව් එකක් කියලා කියන්න පුළුවන් කසුමාගෙන්. ඒ වැල්කරි චොයිස් එක කොහමද ඉතින් අවසානයේදී 3 ස්ටාර් එකක් නාවික කණ්ඩායමට. හැබැයි ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායමට තව දුරට chance එකක් තියෙනවා 3 ස්ටාර් එකක් කරලා ඉදිරියට යෑමට. Right, then, Romeo, වලදින වේදිකාවට මේ අවස්ථාවේදී ඉතින් අපි බලමු Romeo මොකක්ද කරන්න කියලා මෙතනදී. ඉතින් කොහමරි කෙලින්ම හීලර්ස්ලා පස්සෙ නැ කියනවා Queen charge එකට Apprentice Warden කෙනෙක් ඉන්නවා King Queen ඉන්නවා Grand Warden අනිවාර්යම වැලුවක් අරගෙන තේ. ඒ වගේම Queen ගේ health එක අඩුලා තියෙන හීලර්ස්ලා drop කරන ටිකක් පරක්කු වැඩි ලාලෝක කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඔන්න drop කරන Apprentice Warden න Queen ගේ hit points increase කරලා දීමට. ඉතින් කොහමරි Apprentice Warden ලාට මෑත කාලන ඔයාලා මතක ඇති පොඩි nerf එකක් ලැබුණා. ඉතින් අප්‍රෙන්ටිස් වෝඩන්ස්ලා අදටත් යූස් වෙනවා. ඉතින් බිල්ඩර්ස් අප්‍රෙන්ටිස් වගේ නෙමෙයි. අප්‍රෙන්ටිස් වෝඩන් කියන්නේ ප්‍රයෝජනවත් චරිතයක් අනිවාර්යම. ඉතින් ජෙම්ස් ඉල්ලන්නේ නැහැ. එයා අපිත් එක්ක වැඩ කරන්න එනකොට. ඉතින් කොහොමද ඉදිරියට යනවා කියලම බෝල් බ්‍රේකර් කෙනෙක්. එතන බෝල් බ්‍රේකර් දාලා දෙනවා. කෝල් ස්ටෝරේජ් විනාශ කරගෙන කිංට පුළුවන් යාපතර යනවා. හැබැයි කිං විනාශ කරනවත්. ඒ වගේම රොයල් චැම්පියන් එන්ටර් කරන්න යන බේස් එක ඇතුළේ ඉරත් අමතර ක්වීන් ගෙන් විශාල බලාපොරොත්තුවක් තියෙන පාට මට පෙනී යනවා. ඒත් එකම කුයින ටවුන් හෝල් වල දියත් කරන්න පුළුවන් ලස්සන වෝල් බ්‍රේක් එකක් වැල්ල දෙනවා කුයින්ට. ඉතින් කොහමරි කුයින් එන්ට වෙනවා. දැන් ඒ ඒරියා එකට අප්‍රෙන්ටිස් වෝඩන් තාමත් සපෝට් එකක් දෙනවා කුයින්ට. හැබැයි දැන් එයා විනාශ වෙයිද නැහැ. ග්‍රෑන්ඩ් වෝඩන් ඇබිලිටි එකෙන් කව කරනවා කියලින්ම කුයින් වස අප්‍රෙන්ටිස් වෝඩන් සියලුම දෙනාවම ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායම නැවත නැවතත් සුපිරිම ගණේ මූස්ට් එකකින් තව දුරටත් ඉතින් මාව විශේෂයෙන්ම පිනවනවා කියලා කියන්න පුළුවන්. ඉතින් කොහමරි ඉදිරියට යනවා කෙලින්ම එයාගේ ඉතින් රොයල් චැම්පියන් සා ඉතුරු ආමි එක. ඒ වගේම ෆ්‍රීස් කරනවා මෙතනදී කෙලින්ම ආච කුයින් වසා එතන තියෙන ඩිෆෙන්සස් ටික. ඒ වගේම මේ ඇටැක් එක 3 ස්ටාර් එකට ගේන්නයි හදන්නේ මේ අවස්ථාවේදී. කිසිසේ ඩිෆෙන්ස් එකක් දීලා නාවි කණ්ඩායම නිකමඩවත් සපෝට් එකක් දෙන්නේ නැති කතන්දරයක් තියෙන්නේ කෙලින්ම අපේ ඊසි ඊස්පෝර්ට්ස් කණ්ඩායම. නාවි කණ්ඩායම බේසස් ආයිතින් ඇස් වහගෙන බ්‍රේක් ඩවුන් කරන කතන්දරයක් තියෙන්නේ. ඒ වගේම සම්පූර්ණම ක්‍රියේටිව් මූව්ස් වලින් මේ 3 ස්ටාර්ස් කරන්නේ නිකම්ම නිකන් ස්පෑම් මැලක්ස් නෙමෙයි මේවා සම්පූර්ණම ක්‍රියේටිව් මූස්. ඉතින් ඒ ක්‍රියේටිව් මූස් ටික කොහොමත් ඉතින් අල්ලන්න බෑ බේස් බිල්ඩ් එකේ නැට. ඉතින් සුපිරි කියන්න පුළුවන් ඒ ඇටැක් එක රෝමියෝගෙන් 3 ස්ටාර් එකක්. ඒ කියන්නේ තවමත් අපේ ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායම ඉන්නේ ඉදිරියෙන්. රයිට්. ඉතින් හතරවෙනි ඇටැක් එක නාවික කණ්ඩායම ස්ටාර්ස් අපේ ස්ටාර්ස් සමඟ සමන අරගෙන ඩීමා වෙලා දෙන දවසේ වේදිකාවට Queen charge rocket loan attack interesting queen charge එක දකින්න ලැබෙන්නේ නැහැ ඩිමගේ සාමාන්‍යයෙන් කලින් නම් අනිවාර්යෙන් දැකලා තියෙනවා බැඩ්සිංග කණ්ඩායම එයා ඉන්නකොට. හැබැයි එයා නාවික කණ්ඩායම එකතු වෙච්ච දාසිටම ටවුන් 16 වලින් එකතු වුනේ. ඉතින් හැමදාම ඉතින් අපිට දකින්න ලා තියෙන ඩිමගෙන් අනිවාර්යම ස්පෑම් සල් attacks. හැබැයි ඉතින් මෙතනදී ට්‍රයිඩර්ස් ලා බෑන්ඩ් ඒ වගේම ඉතින් හින්දම දැන් මෙතනදී ඩිමා ඉදිරියට දියත් වෙනවා. ලොග් ලොන්ච් එක ඩ්‍රොප් කරලා තියෙනවා ඉදිරියට වාර්තා කිරීමට. ඊට අමතරව ගැලින්ම අපේ මොනෝලිත් එක ආරයන ලොග් ලොන්ච් එක ඊගලාරගේ ඩැමේජස් සිද්ධ වෙයි. ඒ වගේම ක්වීන් චාර්ජ් එකක්ම කියලා කියන්න පුළුවන් ද මේක. රයිට්. ක්වීන් චාර්ජ් එක තමයි මේක ග්‍රෑන්ඩ් වෝඩන් ඩ්‍රොප් කරයි කියලා. නෑ ග්‍රෑන්ඩ් වෝඩන් කෙන් වෙනත් බලාපොරොත්තුවක් එතනින් එයාගේ තියෙන. ඒ වගේම ක්වීන් චාර්ජ් එක දියත් කරනවා. එතකොට මේ පැත්තෙන් ඉතින් කොහමරි ක්වීන් ගෙන් එයා බලාපොරොත්තු වෙන වැලුව එක ගැනීමට නම් ක්වීන්ට කිසිම ෆනල් එකක් දැනට කරගෙන නෑ. ඔන්න බලන් ගන්නවා ෆනල් එක බේබි ඩ්‍රැගන් කෙනෙක් සමග. ඉතින් බේබි ඩ්‍රැගන්ට කලින් ඔයාලා දකින්නදී බැලුන් එකක් එයා ඩ්‍රොප් කරයි. බැලුන් එක ඉතාමත් වැදගත්. මොකද සමහර විට බ්ලැක් මයින්ස් ප්ලේස් වල තියෙනවා. ඉතින් මයින්ස් ප්ලේස් වුණාම අනිවාර්යෙන් බේබි ටයින් විනාශ වුණොත් වේස්ට් එකයි. ඉතින් කොහමද ක්වීන්ට එන්න එකම මාර්ගය තියෙන ඇතුළට විතරයි ස්කැටර් ෂොට් එක පැත්තට. ක්වීන්ට තවදුරටත් බෝල් බ්‍රේකර් කෙනෙක් ඉන්නවා ඩ්‍රොප් කරලා දෙන්න.
හැබැයි මෙතනද ටවනොල රිච් කරන්න පුළුවන්ද ගෙන ගත්තිගෙන ගැටලුව යටටි ගෙන කැලතින මිනිස දෙන්න ටොක්කන දෙ පැත්තෙන් දකුණු අත පැත්තෙන් එතරරි විනාශයක් කරන්න එබගම ජම්පක ප්ලේස් කල දෙවා කෙලීමක් කොයින්ට ටවනොල් කම්පාර්මට වාර්තා කරන විදියට ටීමාගේ තරුණු ගණය කොයින්චාර්ජ එක කේ වගම ඒරිකට ටවනොල විනාශය දානටවත් කොයින්ට දෙන අඩිෂන වැලුව ගැනට විතරයි ඒත් කොයික ටොප් කල මලිට ඉන්ෆොන වී කරනවා එතනද ප්‍රීස් එකත් තියෙනවා ඒ ගමම තව රොකල් ලූන් සහතක ප්‍රමාණයක් තියෙනවා ඉන්විස් කරනවා කොයින්ව කොයින්ගේ ඇබිලිටි එකක් තියෙනවා සම්පූර්ණ මිතුරලා කොයින් යන ඇබිලිටි එකට ඉන්විස් විඩ පයල්ලකට සහ ෆ්‍රෝසන් ඇරෝ එතනදී යූස් කරගන්න ඒ වගේම ඉතුරු රොකල් ලූන්සගේ ඉදිරියට එන ටිකට ඉතින් කොයින් දැන් අනිවාර්යම දැන් මේ විනාශය කරන්න ඕනේ එනමි කිංගුත් ඉන්නවා එතන රේජ් කරනවා කොයින ෆ්‍රීස් එකක් තියෙනවා ඒට අඳුසලා දෙන්න කියනවා එනමි කිංව හැල් කිරීමට ඒ වගේම සම්පූර්ණයෙන්ම කුයින්චාර්ජ් අටක් එක එක විනාඩි කෙලින්ම ඉතින් විනාඩි තුනක කුයින්චාර්ජ් කියලා මේ වලට කියන්නේ සාමාන්‍යයෙන් ඒ වගේම එදානුසලත් එක්ක එතනින් විනාශයක් කරනවා විශේෂලා වෙලා එනමි කිංව ඉතුරු විනාශය සිද්ධ කරනවා මෑ පැත්තෙන් රයිට් එක නම් ඒක 3 ස්ටාර් එකක් අනිවාර්යම කුයින් අවසාන මොහොතේක ඉඳලාම 3 ස්ටාර් ස්කෝර් කරපු කාන්දරයක් තියෙන්නේ ඉතින් නැවත වරක් අවසාන අටක් එකෙන් ඉතින් අපේ ඊසි ඊස්පෝර්ට්ස් කණ්ඩායම 3 ස්ටාර් ස්කෝර් කරා කියන්නේ ඉතින් එයාලට දිනන්න පුළුවන් එම නැතිනම් මොකද්ද වෙන්නේ කියන එක ඉතින් අපි දැන් බලමු ගිහිල්ලා අන්තිම අටක්ස් දෙකේ Right, Himato Gaming. Himato name H Mato Gaming කියලා කියන්න පුළුවන් කොහමද ඉතින් මේ ක්‍රීඩකයාට ඉතින් මේ ඇලැක් එක හොකර්ස 33 දෙනෙක් ගෙනලා දෙන මාස හොකර ඇලැක් එකෙන් 3 ස්ටාර් ස්කෝර් කරලා කෙලින්ම නාවික කණම පරාජය ලක්කරන්න පුළුවන්. ඉතින් නාවික කණම ජීවිතේ නොවන විදියට ප්‍රථම ඇලැක්ෙම ඩිෆෙන්ස් එක ඒකත් ක්ලවුස් ගේ. ඉතින් ක්ලවුස් ගේ ඩිෆෙන්ස් එක හේතු වෙන්නේ නාවි කන්නවට බලාපොරොත්තුවක් විතරයි තියෙන්නේ. හැබැයි බලාපොරොත්තු සුන් කරන්න පුළුවන් කෙලින්ම මේ ඇටැක් එක. කෙලින්ම 30ක් කිරීමෙන් ඒ වගේම ජයන්ට් ආරෝග අධ්‍යයත් කරේ බේස් එක මැදින් සුපිරිම ගණන් ඇටැක්ස් හතරක් ගෙනාවේ. කතා කරන්න දෙයක් නැහැ ඉසි ස්පෝර්ට්ස් කන්නාම. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම මේ ඇටැක් එකත් සුපිරිම ගණන් ඇටැක් එකක් වුණොත් නාවි කන්නම කතන්දරේ ඉවරයි කියන දෙකයි මෙතනදී මට කියන්න වෙන්නේ කොහොමද ඉතින් කුයින්ව දියත් කරන්නේ. ඉතින් මිනි කුයින් චාර්ජ් එකක් ඇතරදී කිං දියත් වෙලා දෙනවා ස්කැර ෂොට් කම්පාර්ට්මන්ට් එකට ඒ වගේම ටවුන් වල නැවතරක් ඉතින් ඔන්න රීබිල්ඩ් වෙමින් තියෙන්නේ. ඉතින් ගොළම් කෙනෙක් එයා ඩ්‍රොප් කරගෙන තියෙනවා කොහෙට හරි. ඒ ගොළම්ට මොකද්ද උනේ? ගොළම හොයාගන්නත් නැති කතන්දරයක් තියෙනවා. ඒ වගේම සිංගල් ආටින් ෆෝනකින් කිං විනාශ වෙනවා. එතනදී අවාසනාවන්ත සිදුවීමක්. ඒ වගේම සිංගල් ටාගට් ඉන්ෆෝනෝස් දෙකක් තියෙන හේතුවෙන් හොක් රයිඩර්ස්ලා පුළුවන් අනිවාර්යම මූව් වෙන්න බේස් එක ඇතුලේ. ඒ වගේම හොකර්ස 33 දෙනෙක් ඉන්නවා. 33න් කෙලින්ම 20ක ප්‍රමාණයක් ඩ්‍රොප් කරනවා. ඉතුරුට ඩ්‍රොප් කරනවා දකුණු අත පැත්තෙන් මේන් හොක් රයිඩර් මේක මැදෙන් දියත් වෙන එකට ග්‍රෑන්ඩ් වන් ඇබිලිටි එක කව කරනවා කියලා බ්ලිම්ප් එකක් ටවුන් වල විනාශ කරන්න පුළුවන් එතනදී දකුණු පැත්තට බරයි දැන් සම්පූර්ණ මෙයාගේ ඕල්මෝස්ට් ඔක්කොම ආමේක ෆ්‍රීස් කරනවා කියලා රිකෂේ කැනන් එක එතනදී හැල් කරන්න පුළුවන් රොයල් චැම්පියන්ට ඒ වගේම එයාගේ රොයල් චැම්පියන් එතනදී තාමත් වැලුවක් ගන්නමින් ඉන්නවා හොක් රයිඩර්ස් එක කෙමෙන් ඉදිරියට වාර්තා කරනවා හීල් එකක් දෙනවා එයාලට ඉන්විස් එකක් සහ රොයල් චැම්පියන් ඇබිලිටි එක විතරයි තියෙන දැනට යූස් කර ගැනීමට මින්නේ කෙනෙක් ඉන්නවා කුයින් බොම් ටාගේ විනාශ කරනවා බොම් ටාගේ විනාශයෙන් ඉතාමත් වැදගත් හොක් රයිඩර් ඇටැක් එකේදී ඒ වගේම රිකෂේ ගැනන ගැනල් කරන්න පුළුවන් හොකර්ස විශාල ප්‍රමාණයක් දරනවත් දිරු වෙලා ඉන්නවා රයිට් එම නම් පේන දේලා 3 ස්ටාර් ස්කෝර් කරන්න දෙයන මේ ක්‍රීඩකයා 3 ස්ටාර් ස්කෝර් වුණා කියන්නේ නාවි කණ්ඩායමේ සිහිනය බොඳ වුණා කියන එකයි කියන්න වෙන්නේ ඒ වගේම රොයල් චැම්පියන් ඇබිලිටි එක ඔන් කරන්න පුළුවන් දැන් එයා ඔන් කරලා දෙනවා හොක් රයිඩර් පපට්ට සා හේස් ෆයිල් එක පේන විදිහට ඇක්ටිවේට් වෙලා තියෙන්නේ ඉතින් ඒකෙන් සිංගල් ටාගට් ඉන්ෆෝන එක විනාශ වෙනවා ඒත් එක්කම 3 ස්ටාර් ස්කෝර් කරන්න යන්නේ කතා කරන්න දෙයක් නැහැ ECE Esports කණ්ඩායම ඒ කියන්නේ FCC Legendary මේ මැච් එකෙන් ජයග්‍රහණය කරනවා නාවි කණ්ඩායමට ඉතින් ප්‍රථම ඩිෆෙන්ස් එකෙන් තවදුරටත් මෙයාලා ඩිෆෙන්සිව් පිළිතුරක් ලබා දුන්නේ නැහැ ඒකත් සමග කෙලින්ම ඉතින් ECE Esports ජයග්‍රහණය කරනවා ඒත් ඉතින් අපි බලමු Stars Game අවසාන ඩයක් එක සම්ප්‍රදායක් හැටියට තරු 11:15 ස්පයිඩර් ප්‍රථම අඩක් එක කරපු ක්‍රීඩකයාට අවසාන අඩක්යෙන් ෆිනිෂ් අප් කරන්න යන්නේ ස්ටාර්ස් මේ අවස්ථාවේදී ඒ වගේම ස්ටාර්ස් ගැන දින ගැලීම ඩ්‍රැගන් සා ඩ්‍රැගන් රයිඩර් අඩක් එකක් හයිඩ්‍රා කියලා හඳුනනට පුළුවන් ඒ වගේම ස්කැඩන් ස්පේස් 4ක ප්‍රමාණයක් ගැන දෙනවා ස්ටාර්ස් ඒ වගේම ඉතින් මේක 3 ස්ටාර් එකක් කිරීමෙන් උනත් නාවේ ගණම ජයග්‍රහණය කරන්න බෑ තරු 11:15 කැරේට සඳහන් වෙලා තියෙන්නේ ඉතින් ඒක හින්දා මේක 3 ස්ටාර් එකක් උනත් කෙලින්ම යාල එක තරුවක් පාලෙන් ඉන්නේ ECE Esports කණ්ඩායම එක පාරම බලාපොරොත්තු නොවෙච්ච විදියට ඉතින් නාවි කණම විනාශ කරලා දැම්ම කතන්දරයක් තියෙනවා ඉතින් කොහරි ඉදිරියට වාර්තා කරනවා බ්ලිම්ප් එක ග්‍රෑම් වන් ඇබිලිටි ඔන් කරලා තියෙන්නේ කුයින් එනවා ඉදිරියට අනිවාර්යම විසට් ආග විනාශ කර ගන්න පුළුවන් ඊට අමතරව බ්ලිම්ප් එක පතිත වෙනවා ටවුන් හෝල් එකෙන් ටවුන් විනාශ කරන්න පුළුවන් අනිවාර්යම බ්ලිම්ප් එකට ඒ වගේම ඩ්‍රැගන්ස් අපිට පස්සේ ෆලෝ අප් එකක් කරගෙන ලස්සන වාර්තා කරනවා ඉතින් කොහරි
ඉදිරටයන කෙලින්ම එයාගේ කින් එතනින් කන්ට්‍රෝල් කරගණ්ඩයි උත්සා කරන්නේ එයාගේ තන ස්කෙලඩන් ට්‍රප්ස් මොනාදේ තන තිබුණ කොමරිකින් එතර කාල පොඩ නාස්ති කර ඒවගම ස්කෙලඩන් ස්පෙල්ල එක ටොප් කන මොනෝලිත එතනින් කන්ට්‍රෝල් කිරීමට ඒ තාමතරව රේජ් කරනවා ඩ්‍රගන්ස්ල බේ ඩ්‍රගන්ස්ලා නිවාරම වීකුණ අනිවාර ස්කඩ ෂොට් එක මොනොලිත් එක හමුවේ ඒ තිරින් මොනොලිත විනාශරණ කියව කෑල්ට ලැබුණා ඒ වගේම ස්කඩ ෂොට් එක පැත්තර එනවා ගැලිම ස්කෙලඩන්ස් එකයි පදනේ කැබ කොමාරි ස්කඩ ෂොට් එක තාම ඩ්‍රොප් වෙලා නැත ඉතින් කිංගිල්ල දෙන ඇබිලිටි එකට මෙයා පැත්තෙන් සිංගල් ටාට් ඉන්ෆොනොස් දෙකක් ඒ දෙක ගැනල් කරන්න පුළුවන් අනිවාර මෙයාගේ රොයල් චැම්පියන්ට ඒ වගේම සිංගල් ඇටා ගන්නවා ගැලිම රොයල් චැම්පියන් මේ අවස්ථාවේදී හැබැයි ඇබිලිටි එකට ගිහිල්ලා එයාට වැලුවක් ගන්න පුළුවන් හැබැයි කොමාරි ඔන්න රොයල් චැම්පියන් එළවෙනවා ගැලිම ස්කෙලඩන් ට්‍රැප් එකක් රයිට් එමනම් මොකද්ද මේ සිද්ධ වෙන්නේ ස්ටාර්ස් ගේ මේ රොයල් චැම්පියන්ට ඉතින් කොහමරි ස්ටාර්ස් ගේ රොයල් චැම්පියන් ගේ තියෙන ගැලිම රොකට්ස් පී එක රයිට් රොකට්ස් පී එක තියෙන සීගින් ෂීල්ඩ් එකත් සමග ඒ අවසාන මොහොත දක්වා ඉන්නවා ඒක ඇක්ටිවේට් කරලා දෙන්න ඔන්න ඇක්ටිවේට් වෙන ඔටෝමැටිකලිම වගේ ඒක ඒ වගේම ඔන්න රොකට්ස් පී එකෙන් සිංගල් ඩාට් ඉන්ෆෝ එක දෙන විනාශයි ස්කැල ෂොට් එක දැනනවා වීක් කරලා තිබුණා ඒක විනාශ කරන්න පුළුවන් ඒ වගේම එක්ස්බෝ එක පැත්තට දියත් වෙයි රොයල් චැම්පියන් රොකට්ස් පී ෂොට්ස් තව එකක් විතර ඇති මම හිතන්නේ රයිට් ඒක තිබුණා අවසාන ෂොට් එක ඒකෙන් එක විනාශ වුණා ඒ වගේම පොයිසන් එකක් සා ඉතින් ෆ්‍රීස් එක ගැදරි ස්වැක් කරගන්නවා ඉතින් කොමාරි ස්ටාර්ස් ගේ ඉතින් අවසානයේ අලංකාර ඒ ඇටැක් එකේ හැබැයි කොමාරි ඉතින් ඊසි ස්පෝර්ට්ස් කණ්ඩායම ඉතින් සම්පූර්ණම නාවික කණ්ඩායම ඩිමෝලිෂ් කරලා දාපු කතන්දරයක් තියෙන්නේ ඉතින් ඒකත් සමග මේ වෙලාව ස්පෑම් ඇටැක්ස් නෙමෙයි ඊසි ස්පෝර්ට්ස් කරේ ඒක මෙතන තියෙන වැදගත්කම සාමාන්‍ය ස්පෑම් ඇටැක් කරලා ඉතින් නාවික කණ්ඩායම හෝ කවුරු ගන්නම ඩිෆෙන්ස් එක දුන්න ගමන් ස්පෑම් කරලා ඉතින් 3 ස්ටාර් කරන වෙනම කතාවක් මෙතනදී ඊසි ස්පෝර්ට්ස් කරේ කෙලින්ම ඔක්කොම ටෙක්නිකල් ඇටැක්ස් ටෙක්නිකාලිටික ටැක්ටිකල් ඇටැක්ස් කියලා කියන්නත් පුළුවන් ඉතින් කොමාරි සුපරම බෝය එක මම ෆුලි එන්ජෝ කරා ඉතින් ඔයාලා එන්ජෝ කරාද නැද්ද කියන එක කමෙන්ට්ස් වලින් කියන්න පුළුවන් විශේෂයෙන්ම ඉතින් ගිය ටිකේ මම කියනවා වගේ ඉතින් ඔයාලට කියලා සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ඔබන්නත් පුළුවන් මොකද 150ක් සබ්ස්ක්‍රයිබ් කරලා නැහැ කියලා අනිවාර්යම YouTube එකෙන් මම අහනවා ඔබ බොට්ස්ලා දාලාද මේ views එක ගන්න කියලා කොමාරි ඩේලි බලන වීවර්ස්ලා අනිවාර්යම කියලා subscribe කරන්න මිස් කරගෙන තියෙනවා නම් subscribe කරලා නම් තියෙන්නේ like හෝ dislike button කියලා දෙකක් තියෙනවා ඒ දෙකෙන් එකක් ඔයාලා බලන්න පුළුවන් ඉතින් ඒ සියලුම දේවල් ඔයාලා කරලා නම් තියෙන්නේ ඉතින් ඔයාලා comment එකකින් අනිවාර්යම කියන්න පුළුවන් ඔයාලගේ අදහස මේ boy එක සම්බන්ධයෙන් right time නම් තවත් හොඳ video එකකින් ළඟදීම අපි හමු වෙමු.